आयुवान कालीन प्रवृत्ति वार्ता करने प्रमुख सियत रात्रि प्रवृत्ति विकास में मम कविंदु विजयवर्धन प्रथमेन पुआत सिरास्ताल सलसुमक नतिव बेदन इंधन गैन जनपति के आई कांचन गे तेल नति एपेक इंधन नतिव रटम उनुसुम पेन तेक मानेक नति तेल नेवसहा इहल यान भूमि तेल मिल अदरेट नोरोच्चले खरच्चले याली नातरवे हंगपुहाल होयान महामोल हिमियान तुंदेनाव पुलुआन नम वटलान आहार अर्बुदे हमुवे किसीवे कुत बड़गिन्ने तबन्ने नह अगमति रानिल कियाय मे जनपति हा अगमति एक मोन आंडुद सजित असाय हदिस्से नीतिय दालहारी सहल अल्लान्न हदन अमरवीर पिटराटिन हाल गे नहदाय एदा आईएमएफ समग बेंदुना नाम मेदा मेहम वियो वक्ने नंदलाल कियाय मंत्री वरुण बानट बांदी मुद अलुत बाकी करत हद मुद सिंह वेस्गत बूरुआन सह नार्यान गैन अद टेलीवेकियन रट आये गुडगान हदन मैत्री प्रथमेन देशीय पुआत खनिजतेल नीतिगत संस्थावे वेब अडविये इंधन लबागत हेकि पेरवुम्हाल पिलिबंदव तोरतुरु दैक्वेनवा मे निसाम अदाल इंधन पेरवुम्हाल वलट गोस दिगु पोलिंग वल रैंदी सिटीमट जनताव कटियुतु करन्ने इंधन गन्न बलापोरोत्तुवेन नमुत बोहो इंधन पेरवुम्हाल वलट इंधन लबेन्ने नैति निसा जनताव प्रकोपकारी लेस हसिरेन्नट पटन आरन इंधन निशिलेस बेदा हरीम सदा खनिज तेल नीतिगत संस्थापकिन वेपड़बिया खंदुन्वादीमट पसुगियदा कटियुतु कला ए जनतावट पोलिंवल इन्नेपा कियलाय मेलिसाम एप एकक मत विश्वासे तपा इंधन पिरोम्हल वलट पेमिनीमटई जनताव कटियुतु कले नमुत बलधारीन मेच्चर कालेकट जनताव रवट्टुवा वगेम मे एप एकेन कलेत दिन गणन पोलिंवल हिटपु मिनिस्सु तव तवत रवट्टपु एक मेलिसा प्रदेश गणनावक उणुसुम्कारी तत्वयन हटगत्ता अहिंसक मिनसु मे मिनसुंगे मे मिनसु पार्लमें मत मतुरी नायक मे मे अहिंसक मिनसु ගාල්ල පෙට්ටිකලවත්ත ඉන්ධන පිරවුම්හලට ඊයේ දින ඉන්ධන ලැබෙන බවට කණිජ තෙල් නීතිගත සංස්ථාවේ වෙබ් අඩවියේ පළ කර තිබුණා. මේ නිසාම පෙර දින සිටම පෝලිමේ ඉන්නයි ජනතාව කටයුතු කළේ. නමුත් රාත්‍රී 8 පමණ වන විට ඉන්ධනහලේ කලමනාකාරීත්වය ජනතාවට දැනුම් දුන්නේ ඉන්ධන ලැබී නැති බවයි. මේ නිසා ජනතාව ප්‍රකෝපකාරී ලෙස හැසිරුණා. මේගොල්ලෝ කරපු අතපසු වීම අපේ හදන්න බෑනේ දැන් ඒක වෙලා ඉවරයි දැන් ඊටාමතාවය කරේනේ සර ඒගොල්ලෝ ඒගොල්ලෝ ඊටාමතාවය කරේනේ ඊටාමතාවය කරා खनिज तेल नीतिगत संस्थावे वेब अडविये ईये दिन नेलुम्देनिय इंधन पिरुम हरटात इंधन लबादिन बवट दक्वा तिबुना नमुत इंधन लबुने नैति निसा नुवर कोलंब प्रधान मार्गय नेलुम्देनिय मंसंदेन अवैर किरीमटय जनताव कटियुतु कले तत्वे पालनय सदा पोलिसियद पैमिनिया एहिदी ऐति उविये उनुसुम्कारी तत्वया मिरिहान जुबिली कनुव सिपेट्को इंधन पिरुम हलट अद इंधन लबी तिबुना कैसे वेतात इन पोलिस निलधारींट प्रमुखतावे लबादी इंधन लबादीमट यामेदी पोलिसिय सह जनताव अतर उणुसुम्कारी तत्वयक ऐति वुना धन्यवाद
अमतुमा ये मार्ग हम यदि क्यों पेस्ट के अत्यवस्थ सेवा किया किसी में गांड है यूं यूं पूरा प्रादेशी लेकर මේ මිනිසුන්ට ගහන්න ඕනේ මේ මිනිසු පව්. දැන් අපේ ළමයා කතරේ වුණ මේ මිනිසු බෙහෙත් කරන්න අපේ අපේ ගමේ ડોක්ටර් ගියා හැරිලා. මේ මේකේ ડોක්ටර්. ඔව් මේවා මම ડોක්ටර්ස්ලාට එහෙම කරන්න එපා. අනුරාධපුර නවනගරයේ ඉන්ධන හලකින් ජනතාවට ඉන්ධන නිකුත් කරන්නේ නැතිව සංගවාගෙන ඇති බවට පවසා අනුරාධපුර ප්‍රධාන මාර්ගය අවහිර කරමින් විරෝධතාවයක් පැවැත්වුණා. අද උදෑසන වැලිගම හා හක්මන ඉන්ධන පිරවුම් හල්වලත් උණුසුම්කාරී තත්ත්වයන් හටගත්තා. ඒ පොලිම් නොතකා රාජ්‍ය සේවකීන්ට ඉන්ධන නිකුත් කිරීමට යාමේ සිදුවීමක් මුල් කර ගනිමින්. මේ තත්ත්වයත් එක්ක රටම දැන් ලොක්ඩවුන් වෙලා පෙට්‍රල් නැවක් ආපහු එන දවසක් හරියටම කියන්නත් බෑ වහණ්ඩයිතියක් නෑ කණ්ඩ දීලා වහපන් කෑම ටික නොදී කිරිපිට ටික නොදී රට වහන්න එන්න එපා පැහැදිලිව කියනවා අපි මේ ප්‍රශ්නේ ජිනීවා රයි යනවා සීලු තානාපතිරුන්ට දැනුවත් කරනවා ආණ්ඩුව ගසා කෑම නවත්තන්නේ අගමැති කොන්දේසි නැතුවව නම් කරුණා කරලා තවත් ජනතාව විනාශ නොකර එළියට බහි 16 වෙනිදා මිනිස්සෙක් මැරුණේ අපේ ත්‍රිවිල් සහෝදරයා මැරුණේ බලහත්කාරයෙන් පොලිමෙට ගිහලා තෙල් ටික නොදුන්න ඉඳ පොලිමේ හිටි ඒක උණුසුම යන්න ඉස්සලා කියන කලබල කරොත් තෙල් දෙන්නේ නැහැ කියලා සාමාන්‍ය පෙළ විභාග ඇගීමේ කටයුතු වල නිරතව සිටින නිලධාරීන්ට ඉන්ධන ලබා දීමේදී ප්‍රමුඛතාවයේ ලබා දෙන ලෙස විභාග කොමසාරිස් ජෙනරාල් එල්.එම්.ඩී. ධර්මසේන ඉල්ලා සිටිනවා මම ඉල්ලීමක් කරන්න කැමති සියලුම ඉන්ධන හල් හිමියන්ගෙන් ඔබ වෙත ලිපියක් අරගෙන ආවහම ඒ කියන්නේ පත්තිල් ලිපිය සහ ඉන්ධන ලබා දෙන්න ප්‍රමුඛතාවය ලබා දෙන්න කියලා මගේ ඉල්ලීමක් සහ හැඳුනුම්පත් අරගෙන ආවොත් දරුවන්ගේ අනාගතය වෙනුවෙන් මොකද අපේ රටේ බලාපොරොත්තු මේ දරුවෝ සුවිශේෂී ප්‍රමුඛතාවයක් මේ නිලධාරි මණ්ඩලය ලබා දෙන්න පෙට්‍රල් ඩීසල් පොලිම් වගේම භූමිතෙල් පොලිමත් දැන් කිලෝමීටර් ගණනක් දුරට ගිහින් අදත් ප්‍රදේශ කිහිපයක ජනතාව භූමිතෙල් ලබා ගැනීමට පොලිම් වල රැඳී සිටියා. දින ගණන් සති ගණන් ඉන්ධන පොලිම් වල වගේම ගෑස් පොලිම් වලත් අපේ රටේ ජනතාවගේ වටිනා කාලය නිකරුණේ ගෙවිලා යනවා. හැබැයි අද නෙවෙයි හෙට න්‍යාය නිසා ලිටර සමාගම අදත් ගෑස් වෙළඳපළට නිකුත් කරන්නේ නැති බව ප්‍රකාශ කළා. නමුත් කොයි මොහොතේ හෝ ගෑස් ලැබෙන බලාපොරොත්තුෙන් ජනතාව තවමත් පොලිමේ. පවතින ඉන්ධන ගැටලුව හමුවේ රජයේ කාර්යාල වෙත නිලධාරීන් කැඳවීම සීමා කරමින් චක්‍රලේඛයක් නිකුත් කර තිබෙනවා. රාජ්‍ය පරිපාලන ස්වදේශ කටයුතු පළාත් සභා සහ පළාත් පාලන අමාත්‍යංශයයි එම චක්‍රලේඛය නිකුත් කර ඇත්තේ. යනුව ලබන සඳුදා සිට සති දෙකක කාලයක් රජයේ නිලධාරීන් කාර්යාල වෙත කැඳවීම සීමා කර තිබෙනවා. මෙය අත්‍යවශ්‍ය සේවාවලට අදාළ වන්නේ නැහැ. ඉන්ධන බෙදා හැරීම වහාම ක්‍රමවත් කරන්නයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. ඒ ජනාධිපති ලේකම් කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී පෙට්‍රල් ඩීසල් ගෑස් බෙදා හැරීම සහ ආනයනය සම්බන්ධයෙන් අද පෙරවරුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂගේ ප්‍රධානත්වයෙන් විශේෂ සාකච්ඡාවක් පැවැත්වුණා. ඒ කොළඹ කොටුව ජනාධිපති මන්දිරයේදී
දැනට ලැබී ඇති සහ ඉදිරි දින කිහිපය තුර ලැබීමට නියමිත ඉන්ධන තොග ක්‍රමවත්ව දිවයින පුරා ඉන්ධන හල් වෙත බෙදා හැරීමට පියවර ගන්නා ලෙසයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මෙහිදී උපදෙස් ලබා දුන්නේ. මුදල් අමාත්‍යාංශය සහ මහ බැංකුව එක්ව රාජ්‍ය සහ පෞද්ගලික බැංකු දායක කරගෙන ප්‍රමාණවත් ඉන්ධන තොග ඇනෝම් කිරීමට පහසුකම් සපයමින් ණයවර ලිපි ලිඛිත කිරීම සඳහා සැලසුම් කළ යුතු බවද ජනාධිපතිවරයා සඳහන් කළා. සැපයුම් කරුවන් සමග දීර්ඝ කාලීනව ඉන්ධන ලබා ගැනීම සඳහා ගිවිසුම් ගත ීමට ඇති හැකියාව කෙරෙහිද විශේෂ අවධානයක් යොමු කෙරුණා. ඉන්ධන බෙදා හැරීමේදී පොදු ප්‍රවාහනය සඳහා ප්‍රමුඛතාවයේ හිමිවනවා. ලංකා ගමනාගමන මණ්ඩලයට අයත් පිරුම්හල් යොදා ගනිමින් පෞද්ගලික හා සංචාරක බස් රථ සහ පාසල් වෑන් රථවලට පොලිසිය අධීක්ෂණය යටතේ ඉන්ධන නිකුත් කිරීමට කටයුතු කළ යුතු බවයි ජනාධිපතිවරයා ප්‍රකාශ කළේ. අනිකුත් අත්‍යවශ්‍ය සේවා සඳහා හඳුනාගත් ඉන්ධන පිරුම්හල් වෙතින් ඉන්ධන අකණ්ඩව නිකුත් කිරීමටත් පිරුම්හල් වෙත යුද හමුදාවේ සහ පොලිස් විශේෂ කාර්ය බලකායේ ආරක්ෂාව සැපීමටත් තීරණය කෙරුණා. අනවශ්‍ය ලෙස ඉන්ධන තොග රැස් කරන්නන්ට එරෙහිව දැඩිව නීතිය ක්‍රියාත්මක කරන ලෙසයි මෙහිදී ආරක්ෂක අංශවලට නියෝග කෙරුණේ. පවතින ගෑස් තොග ක්‍රමානුකූලව බෙදා හැරීමටත් ප්‍රමාණවත් ගෑස් තොග කඩිනමින් ඇනෝම් කිරීම පිළිබඳවත් සාකච්ඡාවට ලක් වුණා. ඉන්ධන අර්බුදයේ වගේම තමයි විදුලි අර්බුදයත්. හදිසි නඩත්තු කටයුත්තක් හේතුවෙන් නොරොච්චෝලේ බලාගාරයේ එක් බලාගාරයක් අද මධ්‍යම රාත්‍රියේ සිට වහනවා. ඒ දින 80කටයි. විදුලි කප්පාදුව වැඩි නොකර පවත්වාගෙන යාමටයි විදුලි බල මණ්ඩලයේ අදහස. අද මධ්‍යම රාත්‍රියේ සිට නොරොච්චෝලේ විදුලි බලාගාරයේ එක් බලාගාරයක කටයුතු සම්පූර්ණයෙන් නතර කිරීමට විදුලි බල මණ්ඩලය තීරණය කර තිබෙනවා. හදිසි නඩත්තු කටයුත්තක් හේතුවෙන් දින 80ක කාලයක් සඳහා මෙම එක් බලාගාරයක් ක්‍රියාවිරහිත කරනවා. එමගින් මෙගාවොට් 300ක් මෙරට ජාතික විදුලි බල පද්ධතියෙන් අහිමි වෙනවා. කෙසේ වෙතත් විදුලි කප්පාදුව වැඩි නොකර පවත්වා ගැනීමට විදුලි බල මණ්ඩලය අපේක්ෂා කරන බවයි ජ්‍යෙෂ්ඨ විදුලි ඉංජිනේරු සංගමය අප කළ විමසීමකදී පැවසුවේ. මේකදී මෙගාවොට් 300ක් අපිට මේ පද්ධතියෙන් අයින් වෙනවා සහ දවසේ ජනනය ගත්තාම 15ක් විතර අපිට මේ නිසා විපස්ස මාර්ගයකට යන්න වෙනවා. ඉතින් තාප බලාගාර ක්‍රියාත්මක කිරීම අවශ්‍ය වෙනවා. ඒ සඳහා ඉතින් ඉන්ධන ලබා දීම මම හිතන්නේ සිදු කරන්න බලධාරීන් කටයුතු කරගෙන යනවා. ඒ ඉන්ධන නපමාව ලැබුණොත් අපිට ඒ කටයුතු ටික කරගෙන යන්න පුළුවන්. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ සහාය මීට පෙර ලබා ගත්තා නම් රට තුළ පවතින අර්බුදය මගහරවා ගැනීමට තිබූ බව මහබැංකුව අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ පවසනවා. ABC මාධ්‍ය ආයතනයේ සමග පැවති සම්මුඛ සාකච්ඡාවකදී රට තුළ පවතින්නේ මාස දෙකකින් විසඳිය හැකි අර්බුදයක් නොවන බව මහබැංකුව අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා පවසනවා. ABC මාධ්‍ය ආයතන සමග පැවති සම්මුඛ සාකච්ඡාවකට එක් වෙමින් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ සහාය මීට පෙර ලබා ගත්තේ නම් මෙම අර්බුදකාරී තත්ත්වය මගහරවා ගැනීමට හැකියාව තිබූ බවයි මහබැංකුව අධිපතිවරයා පෙන්වා දෙන්නේ. IMF ආධාරද ඇතුළුව අමරිකානු ඩොලර් බිලියන 5ක අවශ්‍යතාවයක් මේ මොහොතේ ශ්‍රී ලංකාවට පවතිනවා. එසේම ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ක්‍රියාවලියද මීට වසරකට පමණ පෙර ආරම්භ කළ යුතුව තිබූ බවයි මහබැංකුව අධිපතිවරයා ප්‍රකාශ කර තිබෙන්නේ. එම තීන්දුව තීරණ ප්‍රමාද කිරීම වරදක් බව ඔහු ප්‍රකාශ කර ඇති බව BBC පුවත් සේවය වාර්තා කළා. තමා මහබැංකුව අධිපති ධුරයේ වැඩ බහර ගැනීමට එකඟ වූයේ මාස දෙකෙන් ඉවත් වීමට නොවන බවත් මාස දෙකක වැනි කෙටි කාලයකට පමණක් සේවය කිරීමට සිදුවන බව දන්නේ නම් එම තනතුර බහර නොගන්නා බවත් මහබැංකුව අධිපතිවරයා ප්‍රකාශ කර තිබෙනවා. දිනකට අපට සහල් කිලෝ ලක්ෂ 60ක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ දිනකට කිලෝ ලක්ෂ 60ක් බත් ආහාරයට ගන්න රටක්. මේ සහල් කිලෝ ලක්ෂ 60න් ලක්ෂ 20ක්වත් නිකුත් කරන්නේ ප්‍රධාන වීමෝල් හිමියන් 3 දෙනායි. නමුත් අද වන විට මේ ප්‍රධාන වීමෝල් හිමියන් 3 දෙනා දිනකට නිකුත් කරන්නේ වී කිලෝ ලක්ෂ 7ක් පමණයි. ආහාර කොමසාරිස් දෙපාර්තමේන්තුව සතුව ආරක්ෂිත සහල් තොගයක් නැති බවද වාර්තා වෙනවා. සහල් මාෆියාව සහ පරය බරවායාට පිටිකර බෙහෙත් බඳින ආණ්ඩුවේ හපංකම් ගැනයි මේ සටහන. අපේ ආහාර අතර ප්‍රමුඛතම වන්නේ සහල් බව අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. සහල් මිල එකවරම ඉහළ යාම සහ බරපතල සහල් හිඟයක්ද දැන් ඇතිව තිබෙනවා. සහල් හිඟයට එක් ප්‍රධාන හේතුවක් ලෙස රසායනික පොහොර තහනම දක්වනවා. ඒ නිසා පසුගිය මහකන්නේදී අපේ ආස්වැන්න 50%කින් පමණ පහළ වැටුණ බවයි වාර්තා වන්නේ. ඒ වගේම පිටරටින් සහල් ආනයනය කරන්න ඩොලර් නැහැ. සාමාන්‍යයෙන් හදිසි අවස්ථාවක
ප්‍රයෝජනීයට ගැනීමට ආරක්ෂිත සහල් තුග පවත්වාගෙන යා යුතුයි. ඒ වගකීම පැවරෙන්නේ ආහාර කොමසාරිස් දෙපාර්තමේන්තුවටයි. 2020 වසරේදී ආරක්ෂිත සහල් තුග පවත්වාගෙන යාම සඳහා මිලියන 300ක් ලබා දී තිබෙනවා. 2021 වසරේදී තවත් මිලියන 200ක් ලබා දී තිබෙනවා. නමුත් ඇත්තටම මේ මුදල් යොදාගෙන නියමිත පරිදි ආරක්ෂිත සහල් තුග පවත්වගෙන ගොස් නැහැ. සමහර අවස්ථාවල ආරක්ෂිත සහල් තුග පෞද්ගලික අංශයට විකුණු බවටද චෝදනා එල්ලවනවා. දැන් දිනකට පරිභෝජනීය සඳහා සහල් කිලෝ ලක්ෂ 60ක් පමණ අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ දෛනික අවශ්‍යතාවය සහල් කිලෝ ලක්ෂ 60ක්. මින් ලක්ෂ 20ක්ම වෙළඳපොළට සපයන්නේ ප්‍රධාන මෝල් 3කින්. නමුත් අද වන විට මේ ප්‍රධාන මෝල් 3ම වෙළඳපොළට නිකුත් කරන්නේ සහල් කිලෝ ලක්ෂ 7ක් පමණයි. ඒ කියන්නේ දිනකට නිකුත් කරන්නේ සහල් කිලෝ ලක්ෂ 7ක් පමණයි. හැමෝම කියන්නේ පසුගිය අස්වැන්න පොහොර නැති නිසා අඩු වූ බව. නමුත් පසුගිය මහකන්නේ අස්වැන්න මෙට්‍රික් ටොන් ලක්ෂ 15ක් පමණ ලැබිලා තියෙනවා. යලකන්නේද මේ වන විට ක්‍රියාත්මකයි. මෙවර යලකන්නේ හෙක්ටයාර් ලක්ෂ 5ක් පමණ වගා කර තිබෙනවා. එතකොට පසුගිය මහකන්නේදී ලද අස්වැන්න ඇත්තටම මේ වසරේ දෙසැම්බර් වනතෙක් ප්‍රමාණවත් ආනයනය කිරීමට අවශ්‍ය වන්නේ සහල් මෙට්‍රික් ටොන් ලක්ෂ 2ක් පමණයි. එසේනම් එකවරම සහල් මිල ඉහළ යාම සහ සහල් හිඟයට හේතු මොනවාද? ඉන්ධන මිල ඉහළ යාමද, ඉන්ධන හිඟයද, පසුගිය මහකන්නේ අස්වැන්න අඩුවීමද? උත්තරයේ යම් ප්‍රමාණයකට එහි සත්‍යතාවක් ඇති බවයි. නමුත් සම්පූර්ණ පිළිතුර එය නෙවෙයි. ඇත්තටම මේ වන විට අපේ රටේ ප්‍රධාන වීමෝල් හිමියන් 3 දෙනා ළඟ ප්‍රමාණවත් සහල් තොග තිබෙන බව ප්‍රසිද්ධ රහසක්. පුංචි කඩවලට පනින ගමන් මධ්‍යම සහ කුඩා පරිමාණ මෝල් හිමියන්වත් වටලන ගමන් පාරිභෝගික සේවා අධිකාරියට අපි අභියෝග කරනවා. මේ රටේ දුප්පත් ජනතාව වෙනුවෙන් අද පවතින සහල් හිඟේ නැති කරන්න, සහල්වල මිල අඩු කරන්න පුළුවන් නම් ඔය මහා මෝල් හිමියන් 3 දෙනාව වටලන්න. ඩඩ්ලි සිරිසේන, සිරිපාල ගම්රත්, මිත්‍රපාල ලංකේශ්වරන්. පුළුවන් නම් ඒ අයගේ මෝල් හොයලා බලන්න, ගබඩා හොයලා බලන්න. පුළුවන් නම් ඒ වාත්තඩංගුට ගන්න. හැබැයි අර ගිය පාර කළා වගේ නම් නෙමෙයි. ගිය පාර වටලපු විදිහට නම් ආයේ වටලන්න යන්න එපා කියලා පාරිභෝගික සේවා අධිකාරියට මතක් කරනවා. ආල් කියලා 2යි දෙන්නේ. මේ කාර්යගෙන මොනවා කරන්නේද? දෙන්නවට මොමද කන්නේ? ගෑස් පොලිමීටිය, පෙට්‍රල් පොලිමීටිය, දැන් ආල් වලටත් පොලිමේ ඉන්න වෙනවා. දැන් 6 දිනක් 7 දිනක් වගේ හිටියොත් ආල් කිලෝ 2ක් ඕනනම් දෙවේලකට උයනකොට ඉවරයි. මේක මහා අපරාධයක්. ඊයේ ආල් ගන්න කඩේකට ගියා, ආල් කිලෝ 2යි නෝ එක්කෙනෙක්ට දෙන්නේ. ඉතින් මම ආල් 2ක් අරන් කැඳ හදන්නද? මට ආල් 2ක් කරන්න නැහැ. මම දැන් හොටලයක් කරන්නේ. මට ආල් කිලෝ 2ක් අරන් කැඳ හදලා තමයි දෙන්න වෙන්නේ. ආ කඩේට ගියාම ආල් කිලෝ 2යි දෙන්නේ. අපි ගෙදරට දෙන ආල් තමයි හොටලට දෙන්නම් කියන්නේ. ඉතින් අපිට හිතා ගන්න බෑ දෙයට කඩේ වල දෙමුත් අපි පාරේ පොලිමට ගියනම් පොලිම ළඟ නැහැනේ. පොලිම තියෙනවා කිලෝමීටර් ගාන. කොහොමද ආල් කිලෝ 2 ගාන ගන්නෙ? මුළු රටම බයින්න යනවා ආල් ගන්න. මේ දිගට ගියොත් මේ වාකණ්ඩ තමයි වෙන්නේ. ආල් කිලෝ 2ක් දෙන්නේ කොහමද මත කඩේ කරන්නේ? සතස ඔක්කොම පොලිම් වලනේ ඉන්නවයි මත. පාර ඉඟා ගන්න තමයි, ඉඟා ගන්නත් නැහැ දැන්. කිලෝ එකක් දීලා කොහමද 6-7 දෙනෙක් ඉන්න තැන කන්නේ? කැඳ බොන්නද? වන් සම්බෝලයක්වත් අදන් කන්න නැහැ. ඉතින් මැරෙන්න තමයි තව ඉස්සරහට නම් වෙන්නේ මාත්තේ. හාල් තියෙනවා මිනිස්සු, ඒගොල්ලන් හංගගෙන ඉන්නේ පුතා. හාල් අපි දුප්පත් මිනිස්සුන්ට ඇයි ඕම කරන්නේ? මේගොල්ලන් අපි වලේට ගෙනාවේ මෙහෙම දුක් විඳින්නද? කඩෙන් එවිලා හාල් කිලෝ 2ක් දෙනවලු. අපි කෑවොත් බියුත් කණ්ඩ හාල් නැත්තම් මොකද? මිනිස්සු වා බීලා මැරෙයි. කිලෝ 1ක් විතරක් දෙන්නේ දැන් කඩවල් වලින්. හාල් කිලෝ 1කින් මොනා කරන්නද? මිනිස්සු මොන තරම් අමාරුවෙන්ද ජීවත් වෙන්නේ? ඇයි මේ ආණ්ඩුවට මේව පේන්නේ නැත්තේ? මේ මිනිස්සු හොඳ සැපට ඉන්නවා. හොරා කාලා මොකද්ද මේ කරන කර්මුමේ? මිනිස්සු මොන තරම් දහදුකින් බෝලිං වල මිනිස්සු මැරෙනවා. මම නම් ඔය රාජපක්ෂලට දීලත් නැහැ, මම දෙන්නෙත් නැහැ. අගමැතිගෙන පත් වෙන ඌමට ඌට ඕනේ අගමැතිකම කරන්න විතරයි. මෙලෝ රහක් නැහැ. අපි මේ වයස 60ක් වෙන අපිට අද කන්නක් නැහැ, පිටිත් නැහැ, මුකුත් නැහැ. හාල් කිලෝ 2යි දෙන්නේ. කාටද කියන්නේ? ඉතින් අපි මේ වගේ දුකින් ඉන්නේ නැහැ. යුද්ධ කාලෙත් තිබුණේ නැහැ මේ ප්‍රශ්නේ. මුන් යන්නේත් නැහැනේ. කැඳ බොන්න විදිහකුත් නැහැ. ආහාර අර්බුදය හමුවේ කිසිවෙකු බඩගින්නේ තබන්නේ නැති බව අගමැති රනිල් වික්‍රමසිංහ පවසනවා. එය තම ප්‍රතිපත්තිය බවයි ඔහු වැඩිදුරටත් පවසන්නේ. ඒ ආහාර සුරක්ෂිතතාවය පිළිබඳ වූ කමිටුව අද රැස් වූ අවස්ථාවේදී ආහාර සුරක්ෂිතතාවය පිළිබඳව වූ කමිටුව අද රැස්ුණා. ඒ අගමැති රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන් ආහාර අර්බුදයේ හමුවේ කිසිවෙක් බඩගින්නේ නොතිබීම තමාගේ ප්‍රතිපත්තිය බවයි අග්‍රාමාත්‍යවරයා එහිදී ප්‍රකාශ කළේ. ඉදිරි කාලයේදී ලාංකීය ජනගහණයෙන් ලක්ෂ 40ත් 50ත් අතර පිරිසකට මෙම ආහාර අර්බුදයේ ඍජුව බලපා හැකි වුවත් එය පාලනය කර ගැනීමට අවශ්‍ය කටයුතු සකස් කරන බවයි අගමැතිවරයා ප්‍රකාශ කළේ.
මෙහිදී විශේෂයෙන්ම කුඩා දරුවන් සහ වැඩිහිටියන් පිළිබඳ වැඩි අවධානයක් යොමු කරන ලෙස අගමැතිවරයා නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. මෙම ආහාර අර්බුදයට සාර්ථකව මුහුණ දීම සඳහා පාර්ලිමේන්තු මන්ත්‍රී නිමල් ලාංසාගේ ප්‍රධානත්වයෙන් කමිටුවක් පත් කරන ලෙසත් ඒට අමාත්‍ය නිමල් සිරිපාල ආචාර්ය හර්ෂද සිල්වා සහ ජනාධිපති කාර්යාලය මුදල් අමාත්‍යාංශය කෘෂිකර්ම අමාත්‍යාංශය යුද හමුදාව පෞද්ගලික අංශය ඇතුළු අදාළ ආයතනවල නියෝජිතයින් ඊට එක් කරන ලෙසත් අගමැතිවරයා දන්වා සිටියා. මෙම කමිටුව විසින් සකස් කරන ලද සැලසුම සති දෙකක් තුල තමාට අවශ්‍ය බවයි අගමැතිවරයා අවධාරණය කළේ. මෙරට විද්වත් වෘත්තිකයන්ගේ සංගමයේ ශ්‍රී ලංකාවේ කෘෂි කර්මාන්තයේ ඉදිරි දැක්ම සඳහා රජයට ඉදිරිපත් කළ යෝජනාවලිය පිළිබඳව සාකච්ඡාවක් පවත්වා තිබෙනවා. එෙහිදී කෘෂි කර්ම අමාත්‍ය මහින්ද අමරවීර මෙසේ අදහස් පළ කළා. ලෝක ආහාර සම්විධානයේ පෝර බෑග් 365000 නොමිලේ ලබා දෙනවා කියන එක දැනුම් දීලා තියෙනවා. ඒක තමයි ඒගොල්ලෝ කියන්නේ අඩු ආදායම් ලාභීන්ට නොමිලේ දෙන්න කියලා. ඒ ආධාර වැඩසටහන් හැරුණම මේ වෙන විටත් World Bank එකෙන් අපිට අවශ්‍ය යූරියා සියල්ලම ලබා දෙන්න ඒකකතාවය පළ කරලා තිබෙනවා. එතකොට අපිට යූරියා ප්‍රශ්නේ එතනින් විසඳෙනවා. ජනතාව බඩගින්නේ තියන්න බෑ අපිට. ඒ නිසා අපි ඉහළ මිලකට සහල් යන්න ඉඩ තියන්නේ නැහැ. ඒ සඳහා ගන්න තියෙන සියලු ක්‍රියාමාර්ග ගන්න. කූට ව්‍යාපාරිකයන් සහල් සංගවගෙන ඉන්නවා. ප්‍රධාන වීමෝල්ල අපිට ඇත්තටම අවශ්‍ය ප්‍රමාණය තියෙනවා. අපේ වැටලීම් අංශය තදින්ම ක්‍රියාත්මක වෙනවා. මේ සහල් තියෙන ඒවා අරගෙන ජනතාවට ලබා දෙන්න අවශ්‍ය වුණොත් හදිසි නීතිය වුණත් පාවිච්චි කරලා අපේ ජනතාවට ඒ අවශ්‍යතාවය සම්පූර්ණ කරගන්න. ඊයලේ මණ්ඩලයට කවදාවත් රටේ අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න බෑ. අපිට චීනෙන් ලැබෙනවා සහල් පරිත්‍යාගයක් පහළම මට්ටමේ ඉන්න අයට ඒ සහල් ටික ලබා දෙන්නත් කටයුතු කරනවා. දෙසැම්බර් සහ ජනවාරි වලට අවශ්‍ය වෙන සහල් අපි දැම්මගෙන. ඒවා හුඟක් 200ට අඩුවෙන් දෙන්න පුළුවන් වෙන ඔය සහල්. දැන් යල් කන්නේ අස්වැන්න ලැබෙන්න පටන් ගන්නවා. ඒ නිසා අපිට අනවශ්‍ය විදිය බයක් ඇති කරගන්න අවශ්‍ය නැහැ. දැන් ටෙලිවිෂන් ටෙලිවැකිය. ටෙලිවිෂන් ටෙලිවැකිය. රාජපක්ෂවරුන්ට කවදත් අවශ්‍ය බලය ලබා ගැනීම සහ බලය පවත්වගෙන යාමයි. අගමැති රනිල්ට තිබුණෙත් බලය ලබා ගැනීම පිළිබඳ සිහිනේම තමයි. සජිත්ලා අනුරලත් ඉල්ලා සිටින්නේ බලයයි. අලුත් සන්ධාන හදමින් ස්වාධීන වෙමින් විවිධ මැති ඇමතිකම් ගනිමින් මේ සියලු දෙනාම සොයන්නේ බලයයි. ඇත්තටම රාජපක්ෂලා කෙසේ හෝ බලය ලබා ගැනීමටත් බලය පවත්වගෙන යාමටත් ඉතා දක්ෂයි. අද රනිල්ව භාවිත වන්නේ ඒ කාර්යයටයි. රනිල්ටත් ඕනෙම දුහන කෝච්චියකටවද බෙල්ල තියන්නට හැකි ඒ බලය වෙනුවෙන්. අගමැති රනිල් ළඟ තියෙන බලය අවශ්‍ය වූ විට නැවත ගන්නට හැකි බව රාජපක්ෂලට විශ්වාසයි. එය තවදුරටත් තහවුරු වන්නේ අගමැති රනිල්ට ජන බලයක් නැති නිසයි. ඔහු නායකත්වයේ දුන් පක්ෂය ජාතික ලැයිස්තුවෙන් එක් මන්ත්‍රී දුරයකට පමණක් සීමා වූවා. ඇත්තටම දැන් පාර්ලිමේන්තුව තුළ ඇත්තේ විකෘත ජනමතයක්. එක් අසුනක් හිමි පුද්ගලයා රටේ අගමැති. මේ සැබෑ ජනමතේ නොවන බව අවිවාදාත්මකයි. දැන් මේ පාර්ලිමේන්තුවම සැබෑ ජනමතේ විකෘති කිරීමට දායක වෙමින් සිටින බව කිව යුතුයි. සර්වපාක්ෂික බහුපාක්ෂික සන්ධාන ආදී එක එක ස්වරූපේ ප්‍රකාශ කරමින් සමස්ත පාර්ලිමේන්තුවම මහා විකෘත තත්වයට අංශභාග සහ අංග විකල තත්වයට පත් කරමින් සිටිනවා. මේ සියලු දෙනාගෙම ඒකායන පරමාර්ථය කෙසේ හෝ බලය පවත්වගෙන යාමයි, බලය ලබා ගැනීමයි. මේ ගෙවුණු එකදු පාර්ලිමේන්තු සැසිවාරයකදීවත් රටේ ජනතාව දැවෙන ප්‍රශ්නවලට උත්තර හෝ විසඳුම් සාකච්ඡා වූයේ නැති බව කිව යුතුමයි. ජනතාව දැවෙන ප්‍රධානතම ප්‍රශ්නය ඉන්ධන ගැටලුවට පේනතෙක් මානයක විසඳුමක් අදත් නැහැ. ඉන්ධන හිඟය මිනිසුන්ගේ ජීවිත පැය දහස් ගණනක් මහමග පෝලිම්බල විනාශ කරමින් තිබෙනවා. ඉන්ධන හිඟය සමග බහණ්ඩ මිල, බහණ්ඩ හිඟය, කුසගින්න, දරිද්‍රතාව සේම ජාතික සම්පත් ටිකත් විනාශ වෙමින් යනවා. අපට මේ අවාසනාවන්ත කල යන්නෙම සොරා කෑ සංස්කෘතිය සහ නිවැරදි ආර්ථික ප්‍රතිපත්තියක් තිබුණේ නැතිකම නිසයි. චීනයේ ණයදෙන විට ඉන්දියාව රවනවා. ඉන්දියාව ණයදෙන විට චීනය රවනවා. දෙන්නම ණය දෙන්නේ නැති වුනහම ලෝකෙම රවනවා. අප චීනෙන් ඉල්ලා ඇති ඩොලර් බිලියන 1.5ක ණය ප්‍රතික්ෂේප වී ඇති බව තමයි දැනටත් වාර්තා වන්නේ. දැන් අපට ඇත්තේ හදිස්සි ආහාර ආධාර හා බෙහෙත් ලෙස ලැබෙන ආධාර පමණමයි. IMF ණය ප්‍රතිව්‍යුහගත වෙනකන් පේනතෙක් මානයක ණයක් නැහැ. මේ අතර වාරයේ අගමැති රනිල්ගේ ආණ්ඩුව තව තවත් වක්‍ර බදු පනවමින් ඉන්නවා. ඒ වක්‍ර බදු අවසානයේ නතර
වෙන්නේ මේ අන්තිම හුස්ම පොද අල්ලගෙන සිටින සාමාන්‍ය මිනිසා මත බව තේරෙන්නේ නැති පුංචි පැටවුන්ගේ ආණ්ඩුවක් බවට මෙය පත්ව අවසන්. එක්සත් ජාතීන්ගේ නවතම වාර්තාව අනුව ශ්‍රී ලාංකිකයින් මිලියන 5ක් ඒ කියන්නේ ලක්ෂ 50ක් කුසගින්නේ ජීවත් වෙන්නේ. සමස්ත ජනගහණයෙන් 22%කට පමණ ආහාර ආධාර අවශ්‍ය බව එක්සත් ජාතීන්ගේ සංවිධානය පවා ප්‍රකාශ කර තිබෙනවා. චීන ණය සහ ඉන්දීය ණය මත අපේ රට පවත්වගෙන යාමට මේ වත්මන් පාලක පැලැන්තිය උත්සාහ දරමින් සිටිනවා. අපද රාජපක්ෂ ගැලුම්කරුවාට එකවරක රට දෙනවා. ඊළඟට යලිත් ඒ ගැලුම්කාරයා හොඳ නැති බව කියමින් මෛත්‍රීපාල ගැලුම්කාරයව ලෙස දකිනවා. දැන් අප කිසිසේත්ම ගැලුම්කාරයෙකු ලෙස මෑත කාලේ දැක්කේ නැති රනිල්ට දැන් රට බාර දීලා. එයා තමයි දැන් ගැලුම්කාරයා වෙලා ඉන්නේ. මේ එක ගැලුම්කාරයෙකු හොඳ නැහැ කියලා තවත් ගැලුම්කාරයෙකු හොයන ජනතාව ලෙස අපද මීට වගකිව යුතුමයි. මේ ආකාරයට දිගින් දිගටම ගැලුම්කාරයින් සොයමින් සිටිනවා. රට ඉන්දියන් සාගරයේ ගිලෙමින් තිබෙනවා. ඇති හැකි මීයන් මේ ගිලෙන නැවෙන් පණිමින් සිටිනවා. නමුත් අපට මේ නැවත් එක්කම ගිලෙන්න වෙනවා. නැව ගිලීම නතර කරන්න නම් තවත් මේ විජ්ජාකාර ගැලුම්කාරීන් මත විශ්වාසය තැබීම නතර කළ යුතුයි. අප සොයාගත යුත්තේ නිවැරදි ආර්ථික ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක කළ හැකි අවංක පිරිසකුයි. දැන් ඉන්නේ සිංහ වෙස්ගත් බූරුවන් පිරිසක්, එහෙමත් නැත්නම් සිංහ වෙස්ගත් නරියම් පිරිසක් බව අමුතුවෙන් කිව යුතු නැහැ. අදානි මෝදිගේ අවුල නිසා කොයි වෙලේ හරි ඉන්දියානු ණයද නතර වෙන්නට පුළුවන්. IMF එක අපේ ණය ප්‍රතිව්‍යුහගත කර අපට පිහිටවන තෙක් අගමැති රනිල්ටවත් ජනාධිපති ගෝඨාභයටවත් විසඳුම් නැති බව දැන් පේනවා. අඩුම ගානේ සංචාරක කර්මාන්තය ගැන කතා කරනවා. මේ වගේ ගෑස් පෝලිම් ඉන්ධන පෝලිම් දැක දැක රටට එන සංචාරකීන් කවුද? ඉන්ධන ගැටලුව විසඳගන්න ප්‍රමුඛතාව දීමට තාමත් මේ කාටවත් බැරි වුණානේ. අඩුම ගානේ ඉන්ධන ගේන්න කැමති පෞද්ගලික ව්‍යාපාරිකින් ඉන්නවද කියලාවත් අද වෙනකන් හොයලා බලලා නැහැ, අහලා බලන්නේ නැහැ. මොකද මේ ඉන්ධන නැව් හදිස්සි මිලදී ගැනීම මෙයාදී හැම එකක්ම හොරචාවාරම්. කොමිස් කුට්ටි ලැබෙන ක්‍රම නිසා තමයි මේ විදිහට යන්න ඇරලා තියෙන්නේ. හැකියාව ඇති පෞද්ගලික අංශයට හෝ ඉන්ධන ගේන්න ඉඩ දෙන ක්‍රමයක් හොයලා බලන්න. ඒ වගේමයි සංචාරකින් ගැන කතා කරනවා. අපේ රටට එන්න ශ්‍රී ලංකන් එයාලයින් ටිකට් එකක් අරන් බලන්න. ඒ ටිකට් එකේ ගානයි මාලදිවයිනටයි ඉන්දියාවටයි තව වෙනත් සංචාරක කර්මාන්තයේ තියෙන රටවල් වලට යන්න තියෙන ටිකට් වල ගාන සසඳන්න. අපේ රටට එන්න තියෙන ගාන ඉතා ඉහළයි, ටිකට් එකේ ගාන වැඩි. ඉතින් කවුද කැමති වෙන්නේ ඔහොම වැඩි මුදල ටිකට් අරගෙන එන්න? ඒ නිසා කිසිදු නිවැරදි සැලැස්මක් මේ වෙලාවේ මේ රට කරවන කණ්ඩායම අත නැහැ. අඩුම ගානේ සංචාරක කර්මාන්තයේ ගොඩ ගන්නවත් සැලැස්මක් පේන තික්මානයක නැහැ කියලා තමයි අපට බය නැතුව කියන්න තියෙන්නේ. මේ කණ්ඩායම රට තව තවත් වලපල්ලට යවමින් සිටිනවා. බොරුවට සංචාරකින් ගේන කතයි, රෙදිපිලි පිටරට යවන කතයි, එක එක ජාතියේ මුහුද හත්ගවුවත් තියෙද්දි අඹුඩ ගහන කතා කියමින් ඉන්නවා. දැන් අංක එක මොකක්ද? ඉන්ධන සුලභ කිරීම, ඉන්ධන පෝලිම් නැති කිරීම. මේ විනාශ වන්නේ මේ රටේ ජනතාවගේ ජීවිතය හා කාලය කියලා තේරුම් ගැනීම. අඩුම ගානේ වෛද්‍යවරයෙකුට හෝ මේ තියෙන ඉන්ධන වලින් විගස අරගෙන රෝහලකට යන්න ක්‍රමයක් නැහැ. වෛද්‍යවරු රෝහල් වලට යන්නේ ජීවිත බේරගන්න, රෝගීන්ට ප්‍රතිකාර කරන්න. අඩුම ගානේ ඒකටවත් සාර්ථක ක්‍රමයක් හදාගන්න තාම බැරි වුණා. රෝහල් පද්ධතියම බිඳ වැටිලා අගමැති රනිල් ජනාධිපති ගෝඨාභය දැන් රටේ දැවෙන ප්‍රධානතම ප්‍රශ්නේ ඉන්ධන කියලා තීරුම් ගන්න. අඩුම ගානේ ඉන්ධන ගේන්න ක්‍රමයක් නැත්තම් බක්කි කරත්ත ටිකක් හදලා ඔය 225න් 200 දෙනෙකු විතර බානට බැඳලා අලුත් ප්‍රවාහන ක්‍රමයක් හදන්න කියලා යෝජනා කරනවා. ඒත් මට හිතෙන්නේ නැහැ බානට බැඳලා නම් වැඩක් තියේවි කියලා. මොකද එකම පක්ෂයේ වුණා දෙන්න දෙපැත්තට ඇද ඇද හිටීවි. දැන් ඔය 21 ගේන්න අදින ඇදිල්ලම පේනවනේ නේද? අවසන් වශයෙන් යලි මතක් කරන්නේ වහාම ආර්ථික ප්‍රතිපත්ති හදන්න දන්න මේ ඉන්ධන අර්බුදයට විසඳුම හොයන්න පුළුවන් බුද්ධිමත් ආර්ථික විශේෂඥ කමිටුවක් පත් කරන්න. එහෙම කමිටුවක් පත් කරලා ඒ අයගෙන් අහලා බලලා උපදෙස් ගන්න. පෞද්ගලිකව හෝ කවුරුන් හරි ඉන්ධන රටට ආනයනය කරන්න කැමති නම් දේශීය හෝ විදේශීය ආයෝජකින්ට වහාම අවස්ථාව දෙන්න. නැත්නම් ඉන්ධන පෝලිම් වල ඉන්න ජනතාව පිච්චිලා යාවි. තමුන්ලා
ඉල්ලත් නම් ඉතින් ඒකට මොකෝ ෂීෂෙල්ස් තියෙනවා නැත්තම් ඇමරිකාව තියෙනවනේ පැනල යන්න නේද රට වැටි ඇති අර්බුදයෙන් ගොඩ ගැනීමට නම් වහම සර්වපාක්ෂික ආණ්ඩුවක් නිර්මාණය කළ යුතු බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන පවසනවා වත්මන් ආණ්ඩුව රට දවසින් දවස ආගාධයට තල්ලු කරන බවයි හිටපු ජනාධිපතිවරයා වැඩිදුරටත් පැවසුවේ මේ ප්‍රශ්න ගැන කතා කරපුවාම ඇත්තෙම ආණ්ඩුවේ අය අහන ප්‍රශ්නයක් තමයි හොඳයි හෙට වෙන ආණ්ඩුවක් ආවොත් මේ ප්‍රශ්න විසඳෙනවද කියලා පැහැදිලිවම මම කියනවා හෙට වෙන ආණ්ඩුවක් අපි කියන විදිහට පිහිටෙව්වොත් මේ ප්‍රශ්නය ඉතාම කෙටි කාලයකින් විසඳන්න පුළුවන් කියලා. ඒ අපි කියන ක්‍රමයේ තමයි සර්වපාක්ෂික ආණ්ඩුවක් හදලා 15ක් පමණ ඇමති මණ්ඩලයක් තෝරගෙන මහමැති වර්ණයක් තියන්න කාලයක් නියම කරලා 6 මාසයක් හෝ අවුරුද්දක් ඒ කාල සීමාව තුලත් ඒ රටවල් උදව් කරන්නම්. ඊට පස්සේ ඒ මැති වර්ණයකින් හැදෙන අලුත් ආණ්ඩුවකට උදව් කරන්න පුළුවන් කියලා. එවැනි මතයක් ජාත්‍යන්තර වශයෙන් තිබෙනවා. අද තිබෙන ආණ්ඩුවට රට තුල ජාතික වශයෙන් ප්‍රසාදයකුත් නැහැ. අන්තර්ජාතික වශයෙන් නායකයින්ට රාජ්‍ය නායකයින්ට ජාත්‍යන්තර සංවිධානවලට ආණ්ඩුව ගැන විශ්වාසයක් නැහැ. අද ඇත්තටම මේ යන ආණ්ඩුව මේක රට දවසින් දවස අමාරුවට පත් වෙන ආණ්ඩුවක්. මේ ජනාධිපති සහ අගමැති එක්ක ආණ්ඩු කරන්න බැරි බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. ඒ විපක්ෂ නායක කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවකදී. රජයෙන් ඉල්ලීමක් කරනවා තවදුරට බොරු කරන්න එපා. කරන්න බැරි නම් පිරිසිදුවම වගකීම බාර දෙන්න. අපි සූදානම් නැහැ නාස්ලන උදාගෙන රාජ්‍ය පාලනය අතට ගන්න. පැහැදිලිවම නිවැරදි පාලනය ක්‍රියාත්මක වෙන්නට ඕන. සරලව කියනවා නම් මේ ජනාධිපති එක්කත් බෑ මේ අගමැති එක්කත් බෑ මේ ආණ්ඩුව එක්කත් බෑ. පිරිසිදු බහුතරයක් යටතේ අපිට හැකියාව තිබෙනවා අලුත් ජනවරමකින් රටේ වගකීම බාර ගන්න. එසේ නොමැතිව පැන්ඩෝරා හොරුත් එක්ක ඩොලර් කාක්කුත් එක්ක මේ රටේ මුදල් හොරා කාපු කණ්ඩායම් එක්ක අපි සූදානම් නැහැ. එකට දේශපාලන මදු සමය ගත කරා. දේශපාලන කියන්නේ මදු සමයක් නෙවෙයි. පාලකයන්ට සැප පහසුකම් නෙවෙයි. ලක්ෂ 200ක් වූ ජනතාවගේ ජීවත් වීමේ අයිතිය සුරක්ෂා කරලා ඒ අයගේ සෞභාග්‍ය සම්පන්නභාවය තමයි රටේ නායකයන්ගේ වගකීම. අමරිකානු ඩොලර් 11,000ක් වටිනා මුද්‍රණ කඩදාසි තොගයක් විභාග දෙපාර්තමේන්තුවට පරිත්‍යාග කර තිබෙනවා. ඒ කොරියානු ව්‍යාපාරික ප්‍රජාව සහ කොරියානු ජාතිකයින් පිරිසක් විසින්. මේ අතර ඩොලර් අර්බුදය හා රුසියා යුක්‍රේන ගැටුම් හේතුවෙන් පත්තර මුද්‍රණයට ගන්නා කඩදාසිවල හිඟයක් දක්නට ලැබෙන බව ස්කෑන් ටෙක්නොලොජි ග්ලෝබල් සමාගමේ කළමනාකරණ අධ්‍යක්ෂ කීර්ති අබේනායක මහතා පවසනවා. පවතින ඩොලර් අර්බුදයේ හේතුවෙන් මෙරට අවශ්‍යතාවය උදෙසා ගෙන්වන මුද්‍රණ කඩදාසිවල විශාල හිඟයක් පවතිනවා. පසුගියදා පැවති සාමාන්‍ය පෙළ සහ ශිෂ්‍යත්ව විභාගයටත් මුද්‍රණ කඩදාසි සොයා ගැනීම ඉතා අසීරු වීම හේතුවෙන් ඒ පිළිබඳව රටේ දැඩි කතිකාවතක්ද නිර්මාණය වුණා. මෙරට පවතින ඩොලර් හිඟය සහ යුක්‍රේන රුසියා යුද ගැටුම් හේතුවෙන් පත්තර මුද්‍රණය සඳහා භාවිතයට ගන්නා කඩදාසිවලද අඩුවක් දක්නට ලැබෙන බව ස්කෑන් ටෙක්නොලොජිස් ග්ලෝබල් සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂක කීර්ති අබේනායක මහතා අප කළ විමසීමකදී ලංකාවට වැඩිපුරම කඩදාසි ඉන්නේ රුසියාවෙන්. ඒක අවාසනාවට උනේ අපේ රටේ මේ ඩොලර් හිඟයත් එක්ක අපිට ඒ සඳහා ණයවරලිපි නිකුත් කරගන්න බැරි වුණා වේලාවටම. ඒත් සමගම රුසියාවයි යුක්‍රේනයේ ඇතිවෙච්ච යුද්ධාත්මක සත්‍යයත් එක්ක ආර්ථික සම්බන්ධක නිසා නැව් අපේ බඩු රුසියාවෙන් පටවන්න ප්‍රතික්ෂේප කළා තියෙනවා දැන් වෙනකොට. ඊට අමතරව රුසියාවේ බැංකුවලට ඩොලර් ගෙවීමත් අද ප්‍රශ්නයක් වෙලා තියෙනවා. වත්පත් මුද්‍රණ කරන ආයතන වලට අපි උපදෙස් දීලා තින්නේ දැනට තියෙන සංචිත බොහොම පරිස්සමෙන් පාවිච්චි කරන්න කියලා. A4 ෂීට් එක අපිට ලංකාවට වැඩිම ඉන්නේ ඉන්දුනීසියාවෙන්. ඒකටත් දැනට තියෙන මූලිකම ප්‍රශ්නේ තමයි ණයවරලිපු නිකුත් කිරීමට තියෙන අපහසුතාවය. ඩොලර් සංචිත නැති නිසා වාණිජමය බැංකුවල මේ ණයවරලිපු නිකුත් කිරීමේ එතන තියෙන ප්‍රමාදයක්. ඒකට ඒක දැන් ලොකු අපහසුතාවයකට පත් වෙලා තියෙනවා. මේ අතර කොරියානු ව්‍යාපාරිකයින්ගේ සහ කොරියානු ජනතාව එක්ව මෙරට භාවිතය උදෙසා ඩොලර් 11,000ක් වටිනා මුද්‍රණ කඩදාසි තොගයක් පරිත්‍යාග කර තිබෙනවා. ඒ විභාග දෙපාර්තමේන්තුවටයි. එම අවස්ථාවට කොරියානු තානාපතිවරයා සහ අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ද එක්ව සිටියා. දෙදස් 22 ඇසළ මංගල්‍යය සම්බන්ධයෙන් රුහුණු කතරගම දේවාලයේ බස්නායක නිලමේ ඩිෂාන් ගුණසේකර මෙලෙස අදහස් පළ කළා.
රුහුණු මහා කතරගම දේවාලයේ මෙවර පෙරහැර මංගල්‍යය ජුනි මාස 29 වෙනි දින පළමු පෙරහැරෙන් ආරම්භ වී ඒ වගේම අගෝස්තු මාස 11 වන දින මහා පෙරහැර විද සංචාරය කිරීම නිවිතව තියෙනවා මෙවර පෙරහැර මංගල්‍යය වෙනදටත් වැඩිය සාර්ථකව උත්කර්ෂවත් ආකාරයෙන් සංවිධානය වෙමින් පවතිනවා ඒ වගේම පෙරහැර මංගල්‍යය සඳහා මෙවර විශාල බැතමතු උතුරු නැගෙනහිරින් විශාල බැතිමතුන් පිරිසක් පැමිණේ කියලා අපි බලාපොරොත්තු වෙනවා ඒ වුණට අවශ්‍ය පහසුකම් සැපසීමත් මේවන විට හමුදාවත් රජයේ නිලධාරියනුත් එකතු වී සංවිධානය වී තිබෙනවා සමාජ සේවා දෙපාර්තමේන්තුව මගින් ආබාධ සහිත දරුවන්ගේ වෘත්තීය හැකියාවන් බලගැන්වීම සඳහා දරුවන්ගේ නිර්මාණ ඇතුළත් ඩිජිටල් පොසොන් කලාපය මෙවර සැමරීමට කටයුතු සංවිධානය කර තිබෙනවා. බදුල්ල සුමනතිස්ස ගම්මානයේ නිවසක් සම්පූර්ණයෙන් ගිනිගෙන විනාශ වී තිබෙනවා. නිවසේ උඩුමහලේ කාමරයක රතිඤ්ඤා හෝ වෙනත් පුපුරන ද්‍රව්‍යයක් නිසා ගින්න හටගෙන ඇති අතර ගින්නෙන් කිසිදු ජීවිත හානියක් සිදු වී නැහැ. සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයේ අවසන් ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.